This is Infinity Remix. කාලය විසින් තීරණය කරාවි හැමදේ. දකුණතින් දුන්නු දේවල් ගාව ගන්න වමතේ. මව් ගසින් දුන්න තනිවම බීජ පැලවේ. අම්මා නැති දරුවොත් කොතනක හෝ කොනක නැලවේ. නෑ දිනුවේ විභාග ගුරු දෙගුරුන්ගෙන් අපහාස. පෙනුන් නෑ සීමාව ඇවිත් දැනුන් නෑ පිපාස. පාරේ මග ගැවසුනාට බොදේ මග හැරුණාට තැවෙන්නේ නෑ පසු මං බලා ආපසු හැරුණාට. බොරුවේ අතු බැඳුනා ඇත්ත තාල වර්ගේ. මේ ගේම ගහන්න යන නෙමේ බලාගෙන ස්වර්ගේ. දිවි නහ ගන්න එක නෙමෙයි නේ බං විකල්පේ. හිත හය කරන්න ඔබලා හිටපන්කො උඹ බල්කේ. මුලින්ම පද හදන උන්ට දෙන්න ඕන පින් සිද්ධ. උඹලා දැක්කේ මගේ දියුණුව, දැක්කේ නෑ දුක් මම වින්ද. දැක්කේ නෑ කොළු ගැටයක් පාරක් පාරක් ගානේ ඇවිද්ද. මම දන්නවා මේකේ හැටි එකයි නොගත්ත හිත රිද්ද. වරදින්න මොහොතයි හරියන්න කල් ගියා. බුදුන්ගෙන් ණය ගන්න මිනිස්සු පන්සල් ගියා. අත් පොළොසනක් දියන් යන්න නැතුව භූතියන්. තව කෙක්ගේ දියුණුව දැක හිතින් උඹ ඌයන්. වහල් වුණු එවුන් අපි ඇලිගෙන රාගයන්. මුකටිය වගේ මේ තැනදිත් වැරදි බන් නාගයන්. ආ වගේම ජීවිතේට උන් බෝ දෙනා ගියා. උඹ මොනාද කරන්නේ රැප් කිව්වම ගොඩක් අයට හිනා ගියා. තව බාධක ඇත පැනීමට හිතුව ගමේ ඉඳන් උඩ පුළුවන් නම් ඇයි මේක කරන්න බැරි මට දැන් අමාරුයි හැරීමට මම try කරේ අම්මා තාත්තා මං ගැන මවපු ලෝකෙ දැස් වැසෙන්නට පෙර ඔවුන්ගේ ඇස් ඉදිරියේ මැවීමට. මතු බුදු වෙන ගිහියා ආවේ මොන මලෙන් කෙළිය එක කවුද මිනියකට ගොඩ දාලා බලෙන් හැමෝම උත්සාහය කුරුල්ලෝ දෙදෙනෙක්ට එක ගලෙන් කුක්කියෝ ඉපදෙන්නේ නෑ සමාජය හැදුවේ උඹ බලෙන්. බෙදන්න හැදුවට උඹලා අපි එකම කුලකයක්. තල ගොයන අයට ගොදුරක් හැබැයි දෙදෙනාම උරගයන්. ජරා මරණ නොතකන මනුස්ස වර්ගයක් අතර මට මම එකවත් අඩුම තරමේ නෑ තරඟයක්..